Hello guys, welcome to another video. මම ඔයාලට මේ වීඩියෝ එකෙන් resin වලට අවශ්‍ය කරන මූලික දේවල් ගැන පොඩි අයිඩියා එකක් දෙන්නම්. මුලින්ම මේ තියෙන්නේ artificial flowers. ඔයාලට mini artificial flowers කියලා type කරන්න පුළුවන්. මම yellow color and pink color තමයි තෝරගත්තේ. මේ තියෙන්නේ artificial moss. මේවා ඔක්කොම AliExpress දරස් වල ගන්න තියෙනවා. මම මුලින්ම බැංගල් එකට ඕනේ පාර්ට්ස් ටික පික් කරගන්නවා. ඔයාලට කැමති නම් මුලින්ම මෝල්ඩ් එකට රෙසින් වක් කරලා ඊට පස්සේ ඉන්ක්ලූෂන්ස් දාන්න පුළුවන්. ඉන්ක්ලූෂන්ස් කියලා කියන්නේ අපි පොදුවේ ගත්තම ඔය මල් එතකොට අපි දාන ග්ලිටර් ඒවා ඔක්කොටම පොදුවේ අපි ඉන්ක්ලූෂන්ස් කියලා කියනවා. ඔයාලා දැන් මේවා සල්ලි වලට ගන්න ගියොත් එහෙනම් සමහර විට ප්‍රයිසි වෙන්න පුළුවන්. ඒ ගණන් වැඩි වෙන්න පුළුවන්. ඔයාලට මම ඉස්සරහට සම්පූර්ණ වීඩියෝ එකක් කරන්නම් බිස්නස් එකක් විදිහට රෙසින් කරනකොට කොහොමද කරන්න ඕනේ කියන එකයි හොබි එකක් විදිහට පටන් ගන්නවා නම් කොහොමද කරන්න ඕනේ කියන එකයි හොබි එකක් විදිහට ගත්තොත් එහෙම ඔයාලා තෝරගන්න ඕනේ මුලින්ම ඔයාලා ජුවලරි හදන්නද කැමති එහෙම නැත්නම් රෙසින් ආර්ට් විදිහට කරන්න කැමතිද එහෙම නැත්නම් බිස්නස් එකක් විදිහට ගත්තොත් එහෙම කොයි වගේ විදිහටද කරන්න ඕනේ කියන එක මම වෙනම සම්පූර්ණ වීඩියෝ එකක් හදන්නම් දැනට මම කියලා දෙන්නම් මේ බැංගල් එක කොහොමද හදාගන්නේ කියන එක බැංගල් එක and resin keychain and ring එක ඔයාලා මුලින්ම කැමති විදිහට inclusions ටික place කරගන්න පුළුවන් mold එකේ. එහෙම නැත්නම් ඔයාලට මුලින්ම resin දාලා ඊට පස්සේ inclusions දාන්න පුළුවන්. මේ තියෙන්නේ glitter එක. glitter කියන්නේ අපි දන්න සාමාන්‍යයෙන් දන්න කියන glitter එක. ඒ වුණාට සාමාන්‍යයෙන් resin වලදී තව වර්ග කිහිපයක් තියෙනවා. ඒක මම ඉස්සරහට කියලා දෙන්නම්. ඒකට අපි කියනවා floating glitter එහෙම නැත්නම් iridescent glitter කියලා. මම දැනට පෙන්වන්නේ normal glitter එක මේක සාමාන්‍යයෙන් බරයි resin එකත් එක්ක mix කරාම මේක යටට සාමාන්‍යයෙන් ගිලෙනවා මම දැන් මේ add කරන්නේ පොඩි butterfly shape pieces වගේක් ඒවටත් අපි පොදුවේ inclusions කියලා තමයි ගන්නෙ කලින් කිව්වා වගේ මේවා දරස් එකේ තියෙනවා එහෙම නැත්නම් AliExpress එකේ තියෙනවා එහෙම නැත්නම් Arts and Crafts කියලා local shop එකක් තියෙනවා ඔයාලට ඒකෙන් ගන්න පුළුවන් delivery කරගන්නම පුළුවන් Arts and Crafts එකෙන් හරි මේක තමයි වැදගත්ම part එක resin මම ගන්න petrochem එකෙන් epoxy resin එහෙම නැත්නම් clear epoxy resin කියලා තමයි තියෙන්නේ මේ තියෙන්නේ harden එක resin කියන්නේ liquid material එකක් ඒ liquid එක set කරගන්න. එහෙම නැත්නම් solidify කරගන්න, high කරගන්න කියලා කිව්වොත් හරි තමයි අපි harden එක පාවිච්චි කරන්නේ. petrochem එකේ මම ගන්න එක 2:1 ratio එක අනුපාතය තියෙන්නේ. එතකොට resin parts දෙකකට harden එකෙන් part එකක් තමයි වැටෙන්නේ කියන්නේ. අපි ගත්තොත් resin liquid එකෙන් milliliter 100කුයි දැම්මොත් එහෙම milliliter 100ක් දැම්මොත් එහෙම harden එකෙන් අපි දාන්න ඕනේ milliliter 50යි. සමහර ඒවා තියෙනවා 3ට 1 එහෙම නැත්නම් 1ට 1 අනුපාතය. එතකොට ඒක බලලා හරියට mix කරගන්න ඕනේ. මතක ඇතුව ඔයාලා අනිවාර්යයෙන්ම හොඳ gloves දෙකක් පාවිච්චි කරන්න, හොඳ mask එකක් පාවිච්චි කරන්න. ඔයාලා naturally sensitive නම් resin පාවිච්චි කරනකොට ටිකක් බලාගෙන මොකද සමහරව allergic වෙන්න ඉඩ තියෙනවා. තව දෙයක් තමයි resin අතේ හරි කොහේ හරි ගෑවුනොත් එහෙම කලබල වෙන්න එපා. හොඳට සබන් දාලා හොදන්න. හොදලා ඉවර වෙලා තෙත මාත්තු කරලා පොඩ්ඩක් ඒ ගෑවිච්ච ප්‍රදේශය අල්ලලා බලන්න තාම ඇලෙනවද කියලා. ඇලෙනවා නම් ඒ කියන්නේ resin හරියට හෙදිලා ගිහිල්ලා නැහැ. එහෙම වුණත් ආයෙ පාරක් හොඳට සබන් දාලා හොදන්න. හරි මේ part එකේදී මම resin එකටම glitter එක mix කරනවා. ඔයාලට තාම පොඩ්ඩක් confused වගේ ඇති මොකද මම පටන් ගත්තේ inclusions වලින් හින්දා මම ආයෙ අලුතෙන් වීඩියෝ එකක් කරන්නම්
හරි මේ තියෙන්නේ Galaxy pigment එක මම කලින් කිව්වා. මේක සුදු පාටට පේනට ඔයාලට පේන ඇති ලාවට රෝස පාට වගේ කලර් එකක් තියෙනවා. මේක ෂයින් වෙන්නේ පින්කිෂ් කලර් එකකට සුදු පාටට නෙමෙයි. රෙසින් හොඳට මික්ස් කරන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 5ක් 8ක් අතර කාලයකදී ඔයා අතින් මික්ස් කරනවා නම් මික්සර් එකක් පාවිච්චි කරනවා නම් විනාඩි 2ක් 3ක් විතර තිබුණා ඇති. රෙසින් මික්ස් කරනකොට අනිවාර්යයෙන්ම බබල්ස් එනවා. එයා බබල්ස් එනවා. ඒවා අයින් කරගන්න හොඳම දේ තමයි රෙසින් එක මික්ස් කරලා ඉවරනායින් පස්සේ උණු වතුර භාජනයකට සිලිකන් කප් එකත් එක්කම දාලා තියන්න. එතකොට බබල්ස් ගොඩක් අයින් වෙනවා. මේ තියෙන රින් මෝල්ඩ් එක. මොකද හරි. මට ක්ලයන්ට් එවල තිබ්බ ඩිසයින් එකේ ඔරිජිනල් ඩිසයින් එකේ මේ මල් ජාති තිබ්බ හයිඩ්‍රෙන්චියා ෆ්ලවර්ස්. මේවත් ආටිෆිෂල් ෆ්ලවර්ස් ඔක්කොම. ඒකත් මම එකතු කරගත්තා. මේක මම කලින් ඇඩ් කරේ නැත්තේ බබල්ස් එන්න තියෙන ඉඩ ප්‍රමාණය වැඩි. ඒක දාලා තියලා රෙසින් එක ඇතුළට දැම්මම රෙසින් හයි වෙන ප්‍රොසෙස් එකට කියන්නේ ලික්විඩ් ෆෝම් එකේ ඉඳලා සෙට් වෙන ප්‍රොසෙස් එකට අපි කියනවා කියෝරින් කියලා. රෙසින් එකක් කියෝ වෙනවා කියලා තමයි අපි කියන්නේ. රෙසින් හයි වෙනවා කියලා කියනකට වඩා රෙසින් කියෝ වෙනවා කියලා කියන්නේ. මං කිව්ව බබල්ස් එනවා කියලා. ඒවා අයින් කරන්න තව හොඳ ක්‍රමයක් තමයි එක්ක ලයිටර් එකක් මේ වගේ එහෙම නැත්නම් ගිනි කුරක් පාවිච්චි කරලා එහෙමත් නැත්නම් හීට් ගන් එකක් පාවිච්චි කරලා බබල්ස් අයින් කරගන්න පුළුවන්. බබල්ස් තිබ්බොත් වෙන්නේ ඒවා බ්ලෝ අප් වෙලා සර්ෆස් එක උඩ නිකන් හීල් හැදෙන්න ගන්නවා. හරි all done. මේ ඇවිල්ලා පැය 8කට 9කට විතර පස්සේ මේක ටිකක් හෙමින් තමයි කියෝනේ.